iPhone එකට මේකත් එක්ක හැරෙන්නවත් බෑ. මට එපා වෙනවා නංගි, අපේ ගෑණිත් එක්ක බෑ. හැමදාම රණ්ඩුවට එනවා. ඇයි සර් මොකද්ද කේස් එක? අර ඉස්සරහ ගෙදර එක iPhone එකක් අරගෙන සුපිරි ෆොටෝස් දානවා දානවා FB එකේ ඉවරයක් නෑ. අපේ ගී මාත් එක්ක රණ්ඩු වෙනවා ඌට වැඩි හොඳ ෆොටෝස් දාන්න ඊට වැඩි හොඳ ෆෝන් එකක් ඉල්ලලා. ඉතින් සර් ඊට වඩා හොඳ කැම් එකක් තියෙන ෆෝන් එකක් ගන්නකෝ. iPhone වල වැඩි හොඳ කැමරා තියෙන ෆෝන් කොහෙද අප්පා තියෙන්නේ? ඒ මදියට අතේ සල්ලිත් නෑ. සර් මේක තමයි Honor 400 Pro. මේකේ 200 megapixel camera එකක් තියෙනවා. iPhone කැලේ. ෂා මරුනේ. ප්‍රයිස් එහෙම කොහොමද? ලක්ෂ එකහමාරකට වැඩි චූට්ටයි වැඩි. ගුලක් කතා කරන යකෝ ඔච්චර ගාණක් මේ එකපාර වියදම් කරනවට වැඩිය අර අර වහන්තරාව එක්ක රණ්ඩු වෙවි ඉන්න එක හොඳයි. ඉතින් සර් මේක ටික ටික ගෙවන්න ගන්නකෝ එකපාර සල්ලි ඕනේ නෑ. මේ එහෙම ලොකු ගණන් එකපාර කියන්න එපා අප්පා බය හිතෙනවානේ. අනික ගෙවන්න දෙනවා කියලා කලින් කියන්න එපා. ඉතින් දැන් කියන්නේ සර්ගේ තීරණය මොකද්ද කියලා? අරයත් එක්ක රණ්ඩු වෙනවද? එහෙම නැත්නම් මේක ගන්නවද? 别墅里面敞开，谁知？